समन्त चक्रवालेषु अत्र गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्मुखदं धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता सद्धम्मश्रवण कालो अयं भदन्ता। नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से। किप्पन्तरं कोसो भिक्खवे कानो कच्चो अमुस्मिन् एकचिग्गले युगे ग्रीवं पवेशेय अतो दुर्लभतराहं भिक्खवे मनुष्यत्वं वदामीति। श्रद्धा बुद्धि संपन्न गुणगरुक वासनावंत कार्मिक पिनवत्नी मे मुहूर्त तुल ඔබ හැම දිනාම සූදානමකින් කටයුතු කරන්නේ තුන්ලවක් අමාමිත් ධාරාවෙන් නහවා වදාළ විතරාගි තථාගත සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ලෝතුරා ධර්මයේ ශ්‍රවණය කරලා ඒ ලෝතුරා ධර්මයේ ශ්‍රවණය කිරීම තුළින් බෞද්ධ විච්ච ලෝක සත්‍ය විච්ච අපි හැම දෙනාටම පරමාර්ථ ප්‍රාර්ථනාවක් විච්ච නිර්වාණය කියන ප්‍රාර්ථනාව උදෙසා ගමන් කරන්නට ශක්තිය වාසනාව ක්‍රමවේදය නිර්මාණය කරගන්න පින්බර මොහොතක් තමයි මේ ගත කරමින් ගෙවමින් අපි මේ සිටින්නේ. ලෝතුරා ධර්මයේ කියන කාරණාව අපේ ජීවිතයන් තුළට වර්තමාන සමාජයේ ජීවත් වෙනකොට නිරන්තරයෙන් අත්විඳින්න ලැබෙන වාසනා ගුණයක්, වාසනා ධර්මතාවයක්. බුදුබණ කියන එක වර්තමාන ජීවත් වෙන අපිට රූපවාහිනී නාලිකා තුළින්, ගුවන් විදුලි නාලිකා තුළින්, අන්තර්ජාලය තුළින් තමන්ගේ රුචිකත්වයේ අනුව රුචි දේශකයන්න් වහන්සේ නමකකින් රුචි මාතෘකාවක් ඔස්සේ දහම් කරුණු අහන්නට ශ්‍රවණය කරන්නට වර්තමාන කාලෙදී අපිට වාසනා ගුණය ලැබිලා තියෙනවා. එහෙම වුණත් අපි හැමෝම මේ වර්තමාන කාලේ ධර්මයේ කියන කාරණාව ශ්‍රවණය කරනකොට බුද්ධි ගෝචර වෙන්න ඕනේ මේ දහම අපි හැමෝටම නිවන පිණිසම හේතු වෙනවාද කියන කාරණා. මොකද වර්තමාන වෙනකොට මේ ලෝතුරා ධර්මයේ එක පිරිස් සමන්ත රුචි විදිහට පවත්වාගෙන යාම හේතු කොටගෙන මේ ලෝතුරා දර්ශනේ බොහෝ අය විනාශ කරමින් යන කාල සීමාවක් තමයි මේ වර්තමානයේ ගත වෙමින් පවතින්නේ. ඒ නිසා ඒ කාරණාවත් අපි අවබෝධ තියාගෙන මතක තියාගෙන හොඳින් බණ කියන කාරණාව ශ්‍රවණය කරන්න ඕනේ. අපි දන්නවා පින්වත්තුන් විදිහට මේ ලෝකේ ලෝතුරා ධර්මයේ ශ්‍රවණය කරනකොට අපිට මේ බණ අහන්න ඕනි සරල න්‍යාය ධර්මයක් තියෙනවා. ඒ න්‍යාය ධර්මයේ අපි හැමෝම හොඳින් අහලා තියෙන හොඳට දන්න කියන එකක්. ඒ තමයි සුනාත ධාරේත චරාත ධම්මේ. සුනාත ධාරේත චරාත ධම්මේ කියන මේ බුදු වදන අපි හැමෝම හොඳට ශ්‍රවණය කරලා
හොඳට අර්ථ විග්‍රහ කරලා දැනගෙන තියෙන කාරණාවක්. සුණාත කීවේ අහන්න. ධාරේත කීවේ ධාරණය කරගන්න. චරාත ධම්මේ කීවේ ඒ අනුව හැසිරෙන්න. දැන් බලන්න අපි බණක් අහපුවාම අපිට ආනිසංස ධර්මයෝ විපුල ඵල කර ගැනීම වාසනාව තියෙන්නේ මේ කියන කාරණා ත්‍රයම සම්පූර්ණ කරගෙන බණ ඇහුවොත්. දැන් අපේ වර්තමාන ජීවත් වන බොහෝ දෙනෙක් බණ අහන්නේ සුණාත කියන කාරණාව සම්පූර්ණ කරගෙන විතරයි. සුණාත කියන කාරණාව අහනවා කියන කාරණාව විතරයි. ඊළඟට අහන පිරිස ඉන්නවා. අහන පිරිසෙන් බොහොම ටික දෙනයි ධාරේක ධාරණය කරගන්න. ඊළඟට චරාත් ධම්මේ ඒ අනුව හැසිරෙන්නේ අර ධාරණය කරගන්න පිරිසෙන් කොටසයි. එහෙම වුණාම අපිට මේ ලැබෙන ආනිසංස ධර්මය විපුල ඵල කර ගැනීමේ වාසනා ගුණය අහිමි වෙනවා. එනිසා අපි ධර්ම දේශනාවක් ශ්‍රවණය කරගන්නකොට හොඳට කල්පනා කරන්න ඕනේ මේ ධර්ම දේශනාව ශ්‍රවණය කිරීම තුළින් අපිට මේකේ ආනිසංස විපුල ඵල කරගන්න නිවන පිණිස හේතු වෙන්න සුණාත ධාරේත චරාත ධම්මේ අනුව බුදු වදනට අනුව බණ අහන්න අපිට ශක්තිය ධෛර්යය ලැබේවා කියන සිතින් තමයි අපි ධර්මයේ කියන කාරණාව අහන්නේ. ධර්මයේ කියන කාරණාව අපි අහනකොට අපිට අපේ ජීවිත යහපත් කර ගැනීමේ වාසනාව හිමි. නිර්වාණය කියන කාරණාව අවබෝධ කර ගැනීමේ ප්‍රඥාව හිමි වෙනවා. ඒ නිසා ආන්ගේ කාරණා හිතේ තියාගෙන අද දවසේ මේ ශ්‍රවණය කරන ධර්ම දේශනාව හොඳින් ශ්‍රවණය කරන්න ඔබේ අවධානය යොමු කරලා දහම් කරුණු පිළිබඳව අවධානය යොමු කරලා නිවන පිළිබඳව අවධානය යොමු කරලා හොඳින් ධර්ම දේශනාව ශ්‍රවණය කරන්න හොඳයි. අද දවසේ ඔබ හැම දිනාටම මේ ධර්ම දේශනාව පිණිස මම මාතෘකා කළේ කිප්පන්තරං කෝසෝ වික්කවේ කානෝ කච්චෝ අමුස්මින් ඒකච්චිග්ගලේ යුගේ ග්‍රීවම් පවේසෙය්‍ය අතෝ දුර්ලභතරහම් වික්කවේ මනුස්සත්තං වදාන. බාලපණ්ඩිත සූත්‍ර දේශනාව තුළ තථාගත බුදු පියාණන් වහන්සේ මේ මනුෂ්‍යත්වයේ පිළිබඳව දේශනා කරපු උපමා පාඨයක් තමයි මම අද දවසේ ඔබගේ මේ ධර්ම දේශනාව පිණිස මාතෘකා විදිහට තෝරාපත් කරගන්නට මේ මනුෂ්‍ය දුර්ලභත්වයේ පිළිබඳව බුදුහාමුදුරුවෝ මේ උපමාව තුළින් දක්වන කාරණාව තමයි කන කැස් බෑවේ වීසිතුරෙන් අහස බලනවට වැඩිය දුර්ලභයි මනුෂ්‍යත්වයක් ලැබීම. මේ කාරණාව අපි හැමෝම හොඳට අහලා තියෙන අත්විඳලා තියෙන කාරණා. අපිට බොහෝ දේශනාවලදී මේ මනුෂ්‍යත්වයේ දුර්ලභකම අහන්න ලැබිලා තියෙනවා. හැබැයි අපිට මේ මනුෂ්‍යත්වයේ දුර්ලභකම තාම තේරිලා නැහැ. ඒ නිසා අපි මේ මනුෂ්‍යත්වය හරි පිනවීමේ ස්වභාවයකින් යුක්ත වස්තුවක් විදිහට අපේ මේ පංචේන්ද්‍රිය පිනවන ලැබිච්ච ලොකු සම්පතක් විදිහට හිතාගෙන ජීවත් වෙනවා. ඒ කියන්නේ අපි මනුෂ්‍ය ජීවිතේ හරියට නොදන්නා නිසා තමයි එහෙම සිද්ධ වෙන්නේ. වර්තමාන සමාජය බැලුවාම අපේ සමාජේ ප්‍රාණඝාතයේ අකුසල කර්මයන්හි නිරයන මිනිස්සු බොහෝ. අදත්තාදානි සොරකම් වල නියැලෙන මිනිස්සු හරි බොහෝමයි. කම්සප වරදවා හැසිරෙන මිනිස්සු හරි බොහෝමයි. බොරු කියන මිනිස්සු බොහෝමයි. ඒ විතරකුත් නෙමේ සුරාවාදී පානය කරන මද්ද්‍රව්‍ය ඇබ්බැහිවිච්ච පිරිස බොහෝමයි. ඇයි මේ තරම් සමාජයේ අද මිසදුටු බවට පත් වෙලා තියෙන්නේ මෙච්චර බණ ඇහුණා? ඒකට ප්‍රධාන හේතුවක් තමයි අපි හැමෝම මේ මනුස්සකම කියන එක, මේ මනුෂ්‍යත්වය කියන එක හරිහැටි අවබෝධ කරගෙන නොතිබිච්ච නිසා. අපි මේ මනුෂ්‍යත්වය හරිහැටි අවබෝධ කරගෙන හිටියනම්, අපි මේ මනුෂ්‍යත්වය මොකක්ද කියලා හරියටම දැනගෙන හිටියනම්, ඇයි මේ මනුෂ්‍යත්වය ලැබුණේ කියලා දැනගෙන හිටියනම් අපි ඒ විදිහට කටයුතු කරන්නේ නැහැ. ඇයි? අපි දන්නවා මනුෂ්‍යයා කියන්නේ කවුද කියලා. එහෙම දන්නේ අය විතරයි මනුෂ්‍යත්වය කියන කාරණාව නිවැරදි විදිහටම ගත කරන්නේ. ඉතින් අපි අවබෝධයෙන් අද දවසේ දකිමු කවුද මේ මනුෂ්‍යයා? කාටද බුදුහාමුදුරුවෝ මනුෂ්‍ය කීවේ? මනුෂ්‍යයා ඇයි මේ තරම්ම දුර්ලභ? මේ කාරණා අපි ප්‍රඥාවෙන් විමසමු. බුදුහාමුදුරුවෝ අද දවසේ උපමා කරපු මේ සූත්‍ර පාඨයේදී පෙන්වුවේ කන කැස් බෑවෙත් මේ සුදුරෙන් අහස බලනවට වැඩිය දුර්ලභයි කියන කාරණාව. අපි උපමාවේ විග්‍රහ කරලා බලමු.
කන කැස් බෑවෙත් වියසුදුරකින් අහස බලන්න නම් ඔච්චර සාධක සම්පූර්ණ වෙන්න ඕනේ. ඒකට පළවෙනියට වියගහක් තියෙනවා. ඒ වියගහ හරි මැද්දෙන් දෙකට කැඩෙන්න ඕනේ. මේක කැඩිලා ගංගාදහයක යන්න ඕනේ. ගංගාදහයක ගිහිල්ලා මේ වියගහේ කැබලි දෙක මහ මුහුදට වැටෙන්න ඕනේ. මහ මුහුදට වැටිලා මහ මුහුද මැදදී මේ කැබලි දෙක නැවත එකතු වෙන්න. මේ කැබලි දෙක නැවත එකතු වෙලා ආන්ගේ එකතු වීමෙන් සෑදෙන සිදුරෙන් මුහුදු පතුලේ ඉන්න එක ඇහැක් පේන කැස්බෑවේ අවුරුදු 100කට සැරයක් උඩට එන කැස්බෑවේ ආන්ගේ පේන ඇහැ තියලා අර නිර්මාණය වෙච්ච සිදුරෙන් අහස දිහා බලන්න සාධක නම් කීයක් සම්පූර්ණ වෙන්න ඕනේ. කාරණා නම් කීයක් පිරෙන්න ඕනේ. දැන් ඉස්සර නම් කොහොම හරි කන කැස්බෑව වියසුදුරෙන් අහස බලන්න ඇති. හැබැයි දැන් තමයි ගැටලුව. දැන් වියගස් එහෙම නැහැ දැන් ට්‍රැක්ටර් එහෙම ඇවිල්ලා. ඒ නිසා ඒ දුර්ලභකමක් තියෙනවා. බලන කාරණා කොච්චර සම්පූර්ණ වෙලාද අපිට මේ මනුෂ්‍ය ජීවිතය ලැබුණේ කියලා. එතකොට එච්චර දුර්ලභ වෙච්ච ඒ තරම් දුර්ලභ වෙච්ච මනුෂ්‍ය ජීවිතේ අපි ප්‍රතිඵල අරගත්තේ නැතුව මිය ගියොත් ඇත්තටම මනුෂ්‍ය ජීවිතේ අපි පරාජිතයි. දැන් හිතන්න මේ මනුෂ්‍ය ජීවිතේ මේ ලෝකේ මේ පෘථුවියේ ලෝකයේ ඇතුලේ රටවල් කොච්චර තියෙනවද? මේ රටවල් වල ලෝක බලවතුන් කොච්චර ඉන්නවද? මේ ධනයෙන් ආඩ්‍ය වෙච්ච මිනිස්සු ඉන්නවා. රූප සම්පත්තියෙන් ආඩ්‍ය වෙච්ච මිනිස්සු ඉන්නවා. දැනුම වලින් ආඩ්‍ය වෙච්ච මිනිස්සු ඉන්නවා. ඔය හැමෝම ජයග්‍රාහකයෝ වෙනවද? ඔය හැමෝම ජයග්‍රාහකයෝ වෙන්නේ නැහැ. ඇයි? එයාලා මිනිස්සු විදිහට ඉඳලා නැහැ. බුදුහාමුදුරුවෝ මේ මිනිස්සයා කියන සත්වයා එකම කොට්ටාසයකට අයිති කරන්නේ සත්ත්ව කොට්ටාසයට අයිති කරන්නේ. මොකද සත්වයයි අපි තිරසංසාගත සත්වයයි අපි එකම කොට්ටාසෙ. ඒ කියන්නේ අපි සේරම සත්තු. එතකොට අපිත් සත්තු දහාමුදුරනේ කියලා හිතේව. අපිත් සත්තු තමයි. බුදුහාමුදුරුවෝ සූත්‍ර දේශනාවලදී හැමතැනින්ම අපිට කතා කරන්නේ සත්තා. සත්තු කියලා. ඇයි සතා කියන්නේ? අපි හැමෝම සත්තු වෙනවා. සත්තු වෙන්න එක්තරා හේතුවක් බුදුහාමුදුරුවෝ රාද සංයුක්තය අපිට පෙන්නනවා. මොකක්ද හේතුව? රූපේකෝ රාධෝ යෝ චන්දෝ යෝ රාගෝ යා නන්දි යා තණ්හා తත්‍ර සත්තෝ తත්‍ර විසත්තෝ තස්මා සත්තෝ ති උච්චති. රාද හාමුදුරුවන්ට කියනවා මේ රූපේ යා තණ්හා මේ රූපේ අපි ආශාවෙන් ඇලෙනවනම් මේ රූපේ අපි ආශාවෙන් මගේ කියලා අල්ල ගන්නවනම් මේ රූපේ ඇලෙනවනම් දැඩිව ඇලෙනවනම් ඒ විතරක් නෙමේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ පංච උපාදානස්කන්ධයන් ඇලුනේද දැඩිව ඇලුනේද මේ හේතුව හින්දා තමයි හැමෝටම සත්වයා කියන්නේ. අපි රූපයේ කෙරෙහි කොච්චරනම් ඇලිලා ඉන්නවද? ඒ රූපයේ ඇලීම නිසා තමයි අපිට සත්වයා කියන්නේ. අපි වේදනා සුඛ වේදනා වේවා දුක් වේදනා වේවා අපි මේ වගේ ඇලිලා ඉන්නවා. ඒවා මගේ කරගෙන ඉන්නවා. එහෙම නිසා ඉන්න නිසා තමයි අපිට කියන්නේ සත්වයා කියලා. අපි මේ සංස්කාර අල්ලගෙන ඉන්නවා. විඥානය අල්ලගෙන ඉන්නවා. ඒවට ඇලිලා ඉන්නවා. දැඩිව බැඳිලා ඉන්නවා. ඒ නිසා අපි හැමෝටම සත්වයා කියනවා. අපිත් ඒ විදිහට ඇලිලා ඉන්නවා. තිරිසංසාගත සතුනුත් ඒ විදිහට ඇලිලා ඉන්නවා. එතකොට මේ සේරම එක කුලකයක අවයව කොටස කිහිපයක්. එතකොට ඒ කුලකේ එක්තරා අවයවයක් තමයි මනුස්සය. හැබැයි අර තිරිසංසාගත සතුන්ට වැඩිය මනුස්සය වෙච්ච අපි ටිකක් විශේෂයි. මොකක්ද අපේ තියෙන විශේෂත්වය? බුදුහාමුදුරුවෝ කියනවා මේ මනුෂ්‍යයා කියන කාරණය මනුෂ්‍යයා කියන පුද්ගලයා අනිත් සත්තුන්ට වැඩිය විශේෂ වන එක්තරා හේතුවක් තියෙනවා. මොකක්ද හේතුව කියලා පැහැදිලි කරන්න සර්ව සත්වයකටම පොදු ලක්ෂණ මොනවද කියලා පෙන්නලා දෙනවා. මොකද මේ සෑම සත්වයකටම පොදු ලක්ෂණ වූ කාරණා හතරක් තියෙනවා. හිතෝපදේශය වගේ සංස්කෘත පොත්වල ලියලා තියෙනවා මෙහෙම ශ්ලෝකයක්.
ආහාර නිද්‍රා බය මෛතුනංච. සෝකේ මුල් කොටස තියෙනවා ආහාර නිද්‍රා බය මෛතුනංච. ආහාර ගැනීම, නිදා ගැනීම, බය වීම සහ මෛතුන සේවනය. මේ කියන කාරණා හතර තිරිසංසාගත සතුන්ට වේවා, මනුෂ්‍යයන්ට වේවා, සත්ව කියන ප්‍රඥප්තියට අයිති වෙන හැමෝටම පොදුයි. ඒ හැමෝම ආහාර ගැනීම කරන කාරණාව කරනවා. නිදා ගැනීම කියනවා. බය වීම සිද්ධ වෙනවා. මෛතුන සේවනයේ යෙදෙනවා. එතකොට ඒ කාරණා හතර හැමෝටම පොදුයි. එතකොට බුදුහාමුදුරුව අපිට පෙන්නපු මනුෂ්‍යයා විශේෂ වෙන හේතුව මොකක්ද? ඒ හේතුව තමයි ධර්ම චින්තනා කියන කාරණාව. ආන්ගේ ධර්ම චින්තනා කියන කාරණාව පදනම් කරගෙන තමයි බුදුහාමුදුරුවෝ මනුෂ්‍යයා කියන වචනේ අර්ථ විග්‍රහ කළේ. මනං උස්සතීති මනුස්සෝ. මොකද්ද? මනං උස්සතීති මනුස්සෝ. මනසින් උසස් පුද්ගලයා මනුෂ්‍යයා. මනසින් උසස් වෙන්නේ කොහොමද? එයාගේ සිතුවිලි වල තියෙන්න ඕනේ උසස් යහපත් ගුණධර්ම වලින් හෙබි සිතුවිලි. එහෙම සිතුවිලි තියෙන පුද්ගලයා තමයි මනුෂ්‍යයාගේ බවට පත් වෙන්නේ. මේ කාරණාව සිහිපත් කරනකොට මතක් වෙනවා මට මේ මනුෂ්‍යයා කියන කාරණාව මේ ලෞතර දර්ශනය තුල කොටස් හතරකට බෙදලා දක්වනවා. කීයකටද? හතරකට. මොනවද කාරණා හතර? පළවෙනි එක പ്രേත මනුෂ්‍ය. දෙවෙනි එක තිරස්චීන මනුෂ්‍ය. තුන්වෙනි එක නේරයික මනුෂ්‍ය. හතරවෙනි එක පරමාර්ථ මනුෂ්‍ය. කොටස් කීයද? හතරයි. පළවෙනි එක പ്രേත මනුෂ්‍ය. ඒ പ്രേත මනුෂ්‍ය කොටාසයට අයිති වෙන්නේ එයා උප්පත්තියෙන්ම කොයි වගේද? මිනිස්සෙක් වගේම තමයි. එයා මිනිස්සෙක්ම තමයි. හැබැයි මේ කොටාස වලට බෙදන්නේ යාළගේ ගති ගුණ. මේ പ്രേත මනුෂ්‍ය කොටාසයට අයිති වෙච්ච මිනිස්සයා රූපයෙන් මනුෂ්‍යමයි. හැබැයි මෙයාගේ ගති පැවතුම් කොයි වගේද? පෙරේත ජීවියෙක් වගේ. එහෙම මිනිස්සු අපි දැකලා නැද්ද? දැකලා තියෙනවා. නේද? දන්සාකාරයට එහෙමනම් හොඳට දකින්න පුළුවන්. එහෙම මිනිස්සු සමාජයේ ඇති වෙනකන් ඉන්නවා. නේද? නැත්තම් ওই පින්කම් ගෙදරකට ගිහිල්ලා බලන්නකෝ. එතනකදීත් දකින්න ලැබෙනවා ඔය പ്രേත මනුස්ස කොටාසේ. රූප මනුස්ස හැබැයි ගති පැවතුම් කොයි වගේද? പ്രേත ජීවියෙක් වගේ. හරියට කන්න බොන්න. අඳින්න පළඳින්න. නේද? ඒ ඇත්තන්ට මේ ලෝකේ කර්ම ශක්තිය හේතු කරගෙන නොලැබීම කියන කාරණාව ලැබිලා තියෙනවා. ලැබිලා තියෙන්නේ මොකද්ද? නොලැබීම. ඒයි කර්මය තමයි හේතුව. ඒ පුද්ගලයා සංසාර ගමනේදී අයහපත් කර්මවල පාප කර්මයන් අකුසලයන් තුල තමයි වැඩ කරන්නේ. ඒ නිසා නොලැබීම කියන කාරණාව තමයි ලැබිලා තියෙන්නේ. එතකොට එයා പ്രേත මනුෂ්‍ය ගති පැවතුම් പ്രേත ජීවියෙක් වගේ ආහාර නොදැක්ක අය වගේ කන අය දැකලා තියෙන්නේ. එතකොට අපිට හිතා ගන්න පුළුවන් කොයි මිනිස්සෙක්ද මෙයා. නේද? പ്രേත මිනිස්සෙක් ගති පැවතුම් ගත කරන්නේ කොයි වගේද ජීවිතේ? പ്രേතෙක් වගේ. එතකොට අපි හොඳට දකින්නවා දැන් බණ අහපු ඔබට මොකක් හරි අවස්ථාවකදී මේ වගේ මිනිස්සෙක් දැකපු ගමන් හිතනවා එදා අපි අහපු බණේ ඔය තිබ්බේ പ്രേත මනුස්ස කොටාසේ. ඒ කියන්නේ මේ ඇවිල්ලා പ്രേත මනුස්ස කොටාසේට ඇති ජීවියෙක් කියලා හිතෙනවා. එතකොට ඔබ බලන්න ඕනේ ඔබත් പ്രേත මනුස්ස කොටාසෙත් දන්නේ නැහැ කියලා තියෙන්නේ. ඒ නිසා ඔබ බලන්න ඕනේ ඔබ പ്രേත මනුස්ස කොටාසෙන් ඈත් වෙන්න. ඔබ බලන්න ඕනේ ඒට ගැලපෙන්නේ නැත්නම් പ്രേත මනුස්ස නෙමෙයි නම් ඔබ මොකටද ගැලපෙන්නේ කියලා ඊළඟකේදී බලමු. දෙවනි මනුස්ස කොටාසේ විදිහට දක්වන්නේ තිරස්චීන මනුෂ්‍ය. මේ තිරස්චීන මනුෂ්‍ය කියන්නේ රූපයෙන් මනුෂ්‍යම තමයි. හැබැයි මෙයාගේ ගති පැවතුම් තිරිසංසහගත සත්තුවා. කොහොයගේද? තිරිසංසහගත සත්තුවා. මේ තිරිසංසහගත සත්තුවාය ගත කරන මනුස්සයෝ එයාලගේ ජීවිතේම සත්තුවාගේ තමයි ඉන්නේ. දැන් ඔය ඉන්දියාවේ හැම එක එක වෘතකම තියෙනවනේ නේද? බල්ලෝ විදිහට ඉන්නවා, හරක් විදිහට ඉන්නවා. බුදුහාමුදුරුවන්ගේ කාලෙත් එහෙම හිටපු අය ගැන අපි අහලා තියෙනවනේ නේද? බුදුහාමුදුරුවන්ට උපස්ථාන කරපු සුණක් මේ සුණකෙක් විදිහට වෘත කරපු හාමුදුරු කෙනෙකුත් අපි අහලා තියෙනවා.
අන් ඒ විදිහට ඒ වෘත ක්‍රමත් රකින්න ඇත්තෝ ඉන්නවා. ඒ ඇත්තෝ බැලුවාම මොන මනුස්ස කොටාසයටද? මේ තිරස්චීන මනුස්ස කොටාසෙට ඉන්නේ. එතකොට මේ අපි සමහර ගෙවල් වල අම්මලා ළමයින්ට බයිනවා හරකා, බූරුවා. එහෙම බැන්නාම තිරස්චීන මනුස්ස කොටාසෙට වැටෙන්නේ නැහැ. ගති පැවතුම් වලින් විතරයි. ඒ නිසා ඒ ගති පැවතුම් තියෙන මනුස්සය අපිට අපේ සමාජෙ හම්බෙලා නැහැ. නේද? මද්‍රව්‍ය පානය කරලා පාරේ යන්නේ කොයි වගේද? සුනකයෝ වගේ පාරේ යනවා. නේද? බඩගාන සත්තු වගේ කාණු දිගේ බඩගාන. දැකලා තියෙනවා. ඇති වෙනකන් එහෙම මිනිස්සු මේ net වලට දකින්න ලැබෙනවා. එතකොට කොයි වගේද? പ്രേත මනුස්ස ගතියක් තියෙනවා, තිරස්චීන මනුස්ස ගතියක් තියෙනවා. දෙපැත්තටම අයිති වෙන මිනිස්සු ඉන්නවා. නේද? පෙරේතික වගේ බීලා මේ තිරසංසාගත සත්තු වගේ පාරවල් දිගේ බඩක ගා යන මිනිස්සු දැකලා ඉන්නවා. ඇයි ලැබිච්ච මනුස්ස ජීවිතේ මොකක්ද කියලා ඒ ඇත්තෝ දන්නේ නැහැ. ඒ ඇත්තෝ දන්නවනම් ඒ දේවල් වලට යොමු වෙන්නේ නැහැ. ඇයි මොකක්ද මේ සංසාරේ? මොකක්ද මේ මනුස්ස ජීවිතේ? නිවනේ තියෙන වටිනාකම. ආන්ගේ කාරණා අපි දැනගන්න ඕනේ. ඒකටයි මනුස්ස ජීවිතයක් ලැබුණේ, මේ නිවන අවබෝධ කරගන්න. ආන්ගේ කාරණා අපි මනාව අවබෝධයෙන් දැකලා ඒ පිළිබඳව සිත් net යොමු කරලා නිවන කියන මගට යන්නයි මේ වරමක් ලැබිලා තියෙන්නේ. ඒකෙදි අපි බලන්න ඕනේ අපි මොන කොටාසෙද වැටලා තියෙන්නේ. අපි වැරදි කොටාසයකට වැටලා තියෙනවා නම් ඒ වැරදි කොටාසෙන් අපි අත මිදින්න. ඒ නිසා ඔබ නිකමට හරි මේ තිරස්චීන මනුස්ස කොටසට වැටිලා ඔබ වැඩ කරන්නේ සුනකෙක් වගේ. දැන් සමහර මිනිස්සු ජීවත් වෙනකොට පිළිවෙල බලන්න. එයාලගේ පිළිවෙල කොයි වගේද? සමහර මිනිස්සු නම් හරි පිළිවෙලයි දැක්කත් ප්‍රියමනාපයි. සමහර පුද්ගලයෝ නේද එයාලගේ නිදන කාමර නිකන් ඌර ලැබපු තැන් වාගේ අපි අහලා තියෙනවා. එහෙමත් ජීවත් වෙන ඇත්තෝ ඉන්නවා. ඇයි රූපයෙන් මනුෂ්‍ය ගති පැවතුම් වලින් තිරසංසාගත සත්තුවා. එහෙම ජීවත් වෙන ඇත්තන්ට තමයි මේ තිරස්චීන මනුෂ්‍ය කියන කාරණාව හඳුන්වලා දුන්නේ. ඊළඟ කාරණාව නේරයික මනුෂ්‍ය. නේරයික මනුෂ්‍ය කියලා කීවේ මේ නේරයික මනුෂ්‍ය කොටාසයට පත් වෙන මනුෂ්‍යත් රූපයෙන් මනුෂ්‍ය. හැබැයි ගති පැවතුම් කොයි වගේද? ගති පැවතුම් නිරේ ඉන්න නිර්වාසීව. එයාලා බලාපොරොත්තු වෙන්නේ තවත් කෙනෙක්ගේ වහලෙක් විදිහට ජීවත් වෙන්න. එහෙම නෙමෙයි. එහෙම තමයි. ඒ ඇත්ත බලාපොරොත්තු වෙන්නේ තවත් කෙනෙක්ගේ වහලෙක් විදිහට ජීවත් වෙන්න. දැන් අපේ සමාජ ජීවත් වෙන මිනිස්සුත් කැමති නැද්ද? යම් කිසි වස්තුවකට, යම් කිසි පුද්ගලයෙකුට, යම් කිසි දෙයකට වහල්කම් වෙලා ජීවත් වෙන්න. එහෙම ඉන්න මිනිස්සු ඉන්නවා. හිතන්නකෝ දේශපාලන වේදිකාව දේශපාලනයේ දිහා බැලුවොත් එහෙම මිනිස්සු අපිට කොච්චර මේ ජීවිතේ හම්බෙලා තිනවද කියලා. තමන්ගේ ස්වාමියා විදිහට කටයුතු කරමින් වහලුන්සේ කඹරන පුද්ගලයෝ, කඹරන මිනිස්සු අපි අපේ සමාජය තුල දැකලා තියෙනවා. මේ පුද්ගලයන්ට තමයි මේ නේරයික මනුෂ්‍ය කියලා කියන්නේ. දැන් බලන්නකො මේ කියන තිරස්චීන මනුෂ්‍යවත්, මේ කියන പ്രേත මනුෂ්‍යවත්, මේ කියන නේරයික මනුෂ්‍යවත් මේ කිසිම කෙනෙක්ට පුළුවන් ද පින්වත්නි ධර්මයේ කියන කාරණාව අවබෝධ කරගන්න? හරිම අපහසුයි. ඇයි? പ്രേත මනුෂ්‍යයා නිරන්තරයෙන් වීර කියන්නේ තමන් රුචි දේ ලබා ගන්න. තමන්ට නොලැබීම කියන ලැබීම හින්දා, නොලැබීම ලැබිලා තියෙන හින්දා එයා ඔට්ටු වෙන්නෙම, එයා ගත කරන්නෙම කාලේ වැඩිපුර තමන්ට මොනවා හරි ගන්න. වස්ත්‍රයක් හම්බෙන්න වස්ත්‍රයක් හොයාගන්න, කෑම ටිකක් හොයාගන්න, ඉන්දතනක් හොයාගන්න, වතුර ටිකක් හොයාගන්න. එයා බලන්නෙම මොනවා හරි ටිකක් එයාට හොයාගන්න. එතකොට තිරස්චීන මනුස්සයා, ඒ මනුස්සයාට කිසිම පිළිවෙලක් නැහැ. ගමම් බිමම් සත්තු වාගේ, එතකොට සිතුවිලි සත්තු වාගේ, ක්‍රියාකලාප සත්තු වාගේ. ඒ කියන තිරස්චීන මනුස්සයාටත් බෑ. මොනව කරන්නද? මේ ධර්මයේ කියන කාරණාව අවබෝධ කරගන්න ධර්මයේ පිටිපස්සේ යන්න. ඊළඟට නේරයික මනුස්සයා. මේ නේරයික මනුස්සයා ගත කරන්නේ වහලෙක් විදිහටනේ. වහලෙක් විදිහට ගත කරනකොට එයා බලන්නේ තව කෙනෙක්ට වහල් කරන්න කැපකරුවෙක් විදිහට ඉන්න. ඇත්තටම කිව්වොත් කමුරන්න. එහෙමනේ කටයුතු කරන්න එයා වීරෙක් යන්නේ. එතකොට එයාගේ ඒ ජීවිත රටාව තුළ එයාට ධහම කියන එක අවබෝධ කරගන්න වෙලාවක් නැහැ. එයාට ඒ ජීවිතය තුළ ධහම කියන කාරණාව දකින්න වෙලාවක් නැහැ.
ඒ ඇත්තන්ට ඒ විදිහට දේවල් වෙලා තියෙන්නේ මේ කියන ගති පැවතුම් තමන්ගේ ජීවිතේ ඇති කරගෙන තියෙනවා. ඒ නිසා ඒව අත්හැරලා මේ හතරවෙනි මනුස්ස කොටාසේ කවුද? පරමාර්ථ මනුෂ්‍ය. එයා තමයි ගති පැවතුම් වලිනුත් මනුස්ස, රූපේනුත් මනුස්ස විදිහට ජීවත් වෙන්නේ. ඒ ඇත්තන්ගේ සිතුවිලි වල තියෙන්නෙම මම යහපත් දේ කරනවා. මම මිනිස්සෙක් විදිහට ඉන්නවා. මංගාව මනුස්ස සිතුවිලි තියෙනවා. මංගාව මනුස්ස ගුණධර්ම තියෙනවා. මං අනිකා කෙරෙහි මෛත්‍රිය දක්වන්න ඕනේ. කරුණාව දක්වන්න ඕනේ. මුදිතාව දක්වන්න ඕනේ. උපේක්ෂාවෙන් ඉන්න ඕනේ. මේ කියන මානුෂීය ගුණධර්ම. ඒ පරමාර්ථ මනුෂ්‍ය ගාව තියෙන. එයා වීරිය කරන්නෙම තවත් කෙනෙක්ට යහපතක් කරලා තමන්ගේ ජීවිතයත් යහපතට යොදවලා එයාගේ ජීවිත ගමන ජය ගන්න. එහෙම පරමාර්ථ මනුෂ්‍යයෙක් වෙන්න ඔබ වීරිය කරන්න. මොකද පරමාර්ථ මනුෂ්‍යයාට තමයි මේ ධහම කියන එක ඉක්මනට ගෝචර කරගන්න වාසනාව ලැබෙන්නේ. බුදුහාමුදුරුවෝ කිච්චෝ මනුස්ස පටිලාභෝ කීවේ නිකන් නෙමෙයි. මනුස්ස රූපයක් ලැබුණට මනුස්ස ගති පැවතුම් වල ජීවත් වෙන පුද්ගලයෝ දුර්ලභයි කීවේ නිකන් නෙමෙයි. ආන්ගේ දුර්ලභ වෙච්ච කොටසට පරමාර්ථ මනුස්ස වෙච්ච කොටසට ඔබ එන්න වීරිය කරන්න. ඔබ තව කෙනෙක්ගේ යහපත පිණිස කටයුතු කරන්න. ඔබේ සිත් තුළ මනුස්ස ගුණධර්ම ඇති කරගන්න. පස්පව් වලින් වැළකෙන්න. මේ ජීවිතේ ලැබුණෙම නිවන් දකින ගමනක් හදාගන්න. සත්තුන්ට නිවන් දකින්න යන්න බෑ. මනුස්ස තලයේ තමයි නිවන අවබෝධ කරගන්න හොඳම තැන. හොඳටම ධහම අවබෝධ කරගන්න වාසනාව ලැබෙන තැන. ඒ හින්දා තමයි අපි මේ මනුස්ස ජීවිතේ වටිනාකම දැනගන්න ඕනේ. ඒ හින්දා තමයි අපි දිවාරය නොබලා මේ නිවන කියන කාරණාව උදෙසා වීරිය කරන්න ඕනේ. එහෙම කරන්න මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ හරියට අවබෝධ කරගන්න. පරමාර්ථ මනුස්සයෙක් විදිහට අපි අපේ ජීවිතය ගත කරන්න ඕනේ. එහෙම ගත කරනකොට අපිට පුළුවන් අපේ මේ ජීවිතය තුළ ඇත්තටම ජයග්‍රාහී මනුස්සයෙක් වෙන්න. මේ ලෝකේ කොච්චර මං ඉස්සෙල්ලා කිව්ව ඉගෙනගෙන හිටියත් සල්ලි තිබ්බත් ධනෙ තිබ්බත් මෙහෙම තිබිලා ජයග්‍රාහී මනුස්සයෝ වෙන්නේ නැහැ. ඒ ඇත්තෝ මිය පරලොව ගිහිල්ලා ඊළඟට කොහේ උපදීද කවුද දන්නේ? ඇයි? ලැබිච්ච මනුස්ස ජීවිතය තුළ ඒ ඇත්තෝ කරලා තියෙන යහපත් ක්‍රියා නොවේ නම් අයහපත් ක්‍රියාම නම් පව් වැඩම නම් මිනිස්සු මරලා අනුන්ගේ දේ හොරකම් කරලා කය වරදවා හැසිරවලා බොරු කියලා මත්ද්‍රව්‍ය මත්පැන් පාවිච්චි කරලා මේ මත් වතුර මත් ද්‍රව්‍ය පාවිච්චි කිරීම තුළින් ඒ ඇත්තෝ ඒ විකෘතීන් තුළ වෙන වෙනම කටයුතු කරලා සිද්ධ කරලම තියෙන්නේ පව් වැඩ නම් කොච්චර ධනෙ තිබ්බත් කොච්චර සල්ලි තිබ්බත් කොච්චර සමාජ පිළිගත් මිනිස්සෙක් වුණත් කොච්චර ජනප්‍රිය කෙනෙක් වුණත් මරණය කියන ධර්මතාවයට පස්සේ එයාට ඒක ප්‍රතිවිපාක විදිහට හරි විඳින්න සිද්ධ වෙනවා. ඒ නිසා අපි මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ නිවනම අරමුණු කරගෙන ගත කරන්න. නිවනම අරමුණු කරගෙන වැඩ කරන්න. නිවනම අරමුණු කරගෙන ජීවිතේ දවස ගෙවන්න. එහෙම වෙලා අඩුතරමේ අපිට අපේ වීරිය මදිවීම හෝ පුණ්‍ය බල ශක්ති මදිවීම හෝ හේතු කොටගෙන මේ ආත්මේ නිවන් දකින්න බැරි වුණා. ඇත්තටම බය වෙන්න දෙයක් නෑ. ඇයි? ඔබ දුගතියකට යන්න මගක් හදගෙන නෑ. ඔබ කරලා තියෙන්නම නිවන් දකින්න පුළුවන් වැඩ. ඔබ වීරියවන්තවම නිවන් දකින්න මගටයි වැඩ කරලා තියෙන්නේ. එතකොට ඔබ අතින් අයහපත් පව් වැඩ වෙලා නෑ. අකුසල් සිද්ධ වෙලා නෑ. ඔබ අතින් සිද්ධ වෙලා තියෙන කුසල පිං සිතුවිලි වැඩෙන පිං වැඩ. එතකොට ඔබට දුගතිය කියන කාරණාවකදී උප්පත්තිය ලැබෙන්නේ නැහැ. අඩුතරමේ මේකේ බැරි වුණොත් නිවන් දකින්න සුගතියක ලබන ආත්ම උපදින්න හේතු වාසන. මේ ලෝකයේ ඇත්තටම දුකක්. බුදුහාමුදුරුවෝ ඒකයි දේශනා කරේ දුක්ඛෝ ලෝකෝ පටිච්චිතෝ. මේ ලෝකයේ දුකමතම පිහිටලා තියෙනවා. මේ ලෝකේ සැපක් කියලා අපි යමක් වෙනවා නම් ඇත්තටම සැපතාවකාලිකයි. මේ ලෝකේ සැපතාවකාලිකයි. බලන්න කල්පනා කළා මොනවද අපිට ලැබිච්ච සදාකාලික සැප මේ ලෝකේ? ඔබ හම්බ කරා නම් ධනයක්, දැන් ධනය වියදම් කරලා ඒ ධනය ගෙවිලා ගියාට පස්සේ දුකයි. හිතන්නකො ඔබ හරිය ආසාවෙන් අලුත් අවුරුද්දක් වෙනකොට අලුතෙන් අඳුම් ගන්න. උත්සවයක් වෙනකොට අලුතෙන් අඳුම් ගන්න. හරිය සතුටුයි ඇඳුමක් ගත්තාම. හැබැයි ඒ සතුට
එක ඇඳුමක් අරගෙන ඔබ කීවද මං ඇඳුම් අරගත්තා මේ ලස්සන ඇඳුමක් මං ගත්තේ මට හරිම සතුටුයි අය මට ඇඳුම් එපා කියලා නැවතුණා. ඒ සතුට තාවකාලිකයි. සදාකාලික සතුට නම් නිවන තුලම තමයි. ඒ නිවන තුල ලැබෙන සදාකාලික සතුට ලබන්න ලැබෙන එකම වරම තමයි මනුස්ස ජීවිතය. ඒ නිසා ලැබිච්ච මනුස්ස ජීවිතය අපි වැඩ කරන්න ඕනේ මේ නිවන කියන කාරණාව ඇත්තටම අරමුණු කරගෙන. අපේ සත්වය ගොඩාක් මේ මනුස්ස ජීවිතය තුළ වැඩ කරලා තියෙන්නෙම මේ මනුස්ස ජීවිතයට ඔබින විදිහට නෙමෙයි. මේ මනුස්ස ජීවිතයට ගැළපෙන විදිහට නෙමෙයි. මේ මනුස්ස ජීවිතයට අවශ්‍ය විදිහට නෙමෙයි. ඒ විතරක් නෙමෙයි. මේ මනුස්සයෝ ගොඩාක් කාම සම්පත්තීන් තුළ වෙලී ගැලී ඉන්නවා. මේ ඇස කන නාසය දිව ශරීරය කියන පංචීන්ද්‍රයන් පිනවීමේ බොහෝසේ ආසාවකින් එයා ඉන්නවා. බුදුහාමුදුරුවෝ කියනවනේ ඇත්තටම අපි වීරය කරන්න ඕනේ මේ මනුස්ස ජීවිතේ මේ කාම සම්පත්තිය කියන්නේ තැන් තැන් වල තිබ්බ විසබඳුන් වාගේ දකින්න කියලා. විසබඳුනක් අරගෙන පානය කළොත් මොකද වෙන්නේ? පිට මරණයටපත් වෙන්න සිද්ධ වෙනවා. මේ කාමය කියන සම්පත්තිය අපි නිරන්තරයෙන් පරිභෝජනය කරලා මේකෙහි අවධානය දීලා මේ පිළිබඳවම විමසිල්ලෙන් ඉන්නකොට මේකම අපි පිනවන්න වීර කරනකොට අපිට විනාශයටපත් වෙන්න සිද්ධ වෙනවා. මේ විස බඳුනම භාවිතා කරනකොට අපි විනාශයට යනවා. අපේ පුද්ගලයෝ මේ පසින්දුරන් පිනවන්න, ඇස පිනවන්න, කන පිනවන්න, දිව ශරීර පිනවන්න බොහෝසේ වීර කරනවා. නිවනට වීර කරනවා අඩුයි. අපි පිනට බඩ ගන්නවා. එහෙම වෙන්න එපා. ජීවිතේ වීරය කරන්න නිවනටම. එතකොටයි ජයග්‍රාහී මිනිස්සෙක් වෙන්නේ. එතකොටයි මේ ලැබිච්ච මනුස්ස ජීවිතය අපි ප්‍රතිඵල ගන්න පුළුවන් වෙන්නේ. ආන් මේ විදිහට ඔබේ ජීවිතය තුළ මනුස්ස ගුණධර්ම යහපත් සිතුවිලි යහපත් ක්‍රියාකාරකම් ඇති කරගත්තොත් ඇත්තටම ඔබ යහපත් පුද්ගලයෙක් වෙනවා. ඔබ අතින් සිද්ධ වෙන්නේ යහපත් කර්ම. එතකොට ඔබ කර්මය කියන කාරණාව යහපත් කරගෙන ඔබට එතකොට කර්මයේ ප්‍රතිවිපාකත් යහපත්. දැන් හිතන්නකෝ ඔබ යහපත් ජීවිතයක් ගත කරනවා. ඔබ නිරන්තරයෙන් පින් වැඩ කරනවා. ඔබ නිරන්තරයෙන් දන් දෙනවා. ඔබ නිරන්තරයෙන් සිල් රකිනවා. එහෙම පුද්ගලයෙක්ට නිකමට හිතුවොත් ඔබේ ගමට ඔබේ ගෙදරට ඔබ නැති මොහොතේ හොරු ආවත් ඒ හොරා නිකමට හරි කියයි. මේ මිනිස්සුන්ගෙන් ගන්න එපා. මේ මිනිස්සු අපිටත් නිරන්තරයෙන් දෙනවනේ. එනිසා එහා පැත්තට යම් මේක ඕනේ නැහැ කියලා එහෙම අතාරින දේවල් තියෙනවා. ඒ ඇයි? ඔබේ ඒ තියෙන යහපත් කර්ම වලට ඔබට යහපත් දේවල්මයි ලැබෙන්නේ. එහෙනම් මේ ලැබිච්ච මනුස්ස ජීවිතය යහපත් මනුස්ස ජීවිතයක් කරගන්න. මේ මනුස්ස ජීවිතේ අන්න බෙන්න අඳින්න පළඳින්න දීලා විනෝද කරලා සතුටු කරලා මිය පරලව යන්න එපා පරාජිතයෙක්වත්. බොහෝ මිනිස්සු මේ ජීවිතේ මිය පරලව යන්නේ පරාජිතයෝ වගේ. ලැබිච්ච මනුස්ස ජීවිතේ කාලා බීලා සතුටු වෙලා ජොලි කරලා මිය යනවා. ඒ මිනිස්සු පරාජිතයෝ. තවත් සමහර මිනිස්සු මේ ජීවිතේ ලැබිලා ඒ මිනිස්සු යම් කිසි දෙයකට දැඩිව ඇලිලා ඒ මත්තම වෙහෙසිලා ජීවිතේ පරාජිතයෝ වගේ නේද? ඒ විතරකුත් නෙමෙයි මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ බොහෝ මිනිස්සු ඔවුන්ගේ ජීවිතයන් තුළ මොකද කරන්නේ? මේ යම් කිසි දෙයක් අල්ලගෙන ඒ මත්තෙම සිතුවිලි යොදලා තමන්ගේ ජීවිතේ විනාශ කරගන්න. සියදිවි හානි කරගන්න. දැන් වර්තමාන තාරුණ්‍ය බැරුවොත් එක හේතු සාධක හිතේ තියාගෙන ඒව පදනම් කරගෙන ඒව සිහි කල්පනාවට අරගෙන සියදිවි හානි කරගත් අවස්ථා කොච්චර තියෙනවද? මේ සමාජේ දැන් බලන්නකො රූපවාහිනියක් අරගෙන ප්‍රවෘත්ති බැලුවොත් වැඩිපුරම තියෙන්නේ ඝාතනය. වැඩිපුරම තියෙන්නේ සියදිවි හානි කරගන්න. ඒයි සමාජයේ අවබෝධයක් නැහැ මනුස්ස ජීවිතේ. මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ එක තප්පරයක් හරි වැඩිපුරව ජීවත් වෙන්න ලැබෙනවා කියන්නේ පින් කරන්න අවස්ථාවක්. හිතන්නකො ඔබ වයෝ වෘද්ධව ඔබට ඇවිද කන්න බැරුව ඔබ එක්තැන් වෙලා හිටියත් මේ මනුස්ස ජීවිතේ හරි වටිනවා කියන්නේ ඔබේ දරුවෙක් ඔබට ඇවිල්ලා අටපිරිකර කත ගහස්සලා සාදු කියන සිතින් ඔබට ඉදිරියේ පේන අනුමෝදන් කරා කියන්නේ ඒකත් ඔබට පින් වැළවෙන අවස්ථාවක්. ඉතින් මේ ලැබිච්ච මනුස්ස ජීවිතයේ සෑම තප්පරයක් හරි වැදගත්.
මේ මනුස්ස ජීවිතයේ සෑම තප්පරයක්ම හරි වැදගත්. ඒ නිසා ලැබිච්ච මනුස්ස ජීවිතයේ සෑම තප්පරයක්ම අපත යවන්න එපා. අපත යවුවා කියන්නේම අපිට සංසාරේ මේ දුකේ ඉන්න ලැබෙන වාර ගන්න තවත් වැඩි වෙන එක. ඇයි? අපි මේ නිවනටම වීරිය කරලා නැති හින්දා. හිතන්නකො මේ ලෝකෙ කොච්චරනම් අපි දුක් විඳලා ඇද්ද? සංසාර ගමනේ අපි එන්න පටන් ගත්තේ කවද්ද කියලා කල්පනා කරොත් අපිට බලන්න බැහැ. අපිට හිතන්න බැහැ. අපිට අවබෝධ කරගන්න බැහැ. ඒ තරම් දුර අපි සංසාර ගමනේ ඇවිදලා අපි තාමත් මොකද මේ කරන්නේ? මේ ඉන්න පඨවි ආපෝ තේජෝ කියන සතර මහා භූතය පෝෂණය කරගෙන මේ පේන රූප කාය පෝෂණය කර සංසාර ගමනේ යනවනේ. මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ වරමක් කරගන්න සංසාර ගමන කෙලවර කරගන්න. මේ ලැබිච්ච ජීවිතේ අවස්ථාවක් කරගන්න සංසාර ගමන කෙලවර කරගන්න. මේ තෝතන්න අපි ප්‍රඥාවන්ත උපයෝගී කරගන්න. සත්පුරුෂයෙක් වෙන්න. තවත් කෙනෙක් පිනෙහි යොදවන්න. තවත් කෙනෙක්ට ධර්මාවබෝධය පිණිස හේතු වෙන දෙයක් කරන්න. ඔබ කොහොම හරි වීරයෙන් ආතාපි සම්පජානෝ කෙලස්තවන වීරයෙන් වැඩ කරන්න. ඒ මොකටද? නිවනට. මොකද නිවනට ලබන්න තියෙන හොඳම අවස්ථාව තමයි මේ වර්තමානයේ අපි ගෙවිලා අවසන් කරන්නේ. තව ටික කාලයක් යනකොට අපිට බුද්ධ කියන සුද්ධ වචනේ අහිමි වෙනවා. ධම්ම කියන සුද්ධ වචනේ අහිමි වෙනවා. සංඝ කියන සුද්ධ වචනේ අහිමි වෙනවා. මේ කියන සම්පත්තියෙන් අපෙන් වෙන් වෙලා ගියාට පස්සේ මේ අන්තකල්පයේ අවසානයේ අපි ඇත්තටම දුක්ඛිත පිරිසක් බවට පත් වෙනවා. දුක මතම ඇලිලා ඉන්න වෙනවා. එහෙනම් මේ දුකෙන් අත මිදෙන්න වීරිය කරන්න. මේ දුකේ ඉඳලා අපි තවත් මේ කකා බිබි විනෝද විවි වීරිය කරන්නේ දුකේ මැලෙන්න අපි පරාජිතයෝ නෙමෙයි. අපි දුෂ්ප්‍රඥයෝ නෙමෙයි. ඉතින් අපි ප්‍රඥාවන්ත වෙන්න. අපි වීරියවන්ත වෙන්න. ලැබිච්ච මනුස්ස ජීවිතේ කොහොම හරි නිවන කියන කාරණා අවබෝධ කරගන්න ඔබ වීරියවන්තව ප්‍රඥාවන්තව නිරන්තරයෙන් සිල් රැක නිරන්තරයෙන් බණ භාවනා කරන්න. මේ ධහමේ හැසිරෙන්න. ඔබ ඒකට වයසට යනකම් ඉන්න එපා. ඔබට හොඳම අවස්ථාව තියෙනවා නම් තරුණ අවදී ඉඳන් පටන් ගන්න. ඒකේ ලැබෙන සුව පහසුව ඇත්තටම වචන වලින් කියන්න බැරි එකක්. මොකද ඔබ බොහෝ කාලයක් ධර්මයේ හැසිරෙනවා නම් ඔබට හරි සුවයක් ගෙනත් දෙනවා ජීවිතේ. ඒ නිසා ඔබ මේ ලැබිච්ච මනුස්ස ජීවිතය අපත යවන්න එපා. ලැබිච්ච මනුස්ස ජීවිතේ පරාජිතය වගේ ජීවත් වෙන්න එපා. ලැබිච්ච මනුස්ස ජීවිතේ මොකක්ද? ඇයි මනුස්ස ජීවිතේ ලැබුණේ? මේක ලැබුණේ නිවන් දකින්න. මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ කොහොම හරි මම නිවන් දකින්න. මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ මම මනුස්ස ගුණධර්ම වලින් ජීවත් වෙනවා. මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ මම තව කෙනෙක්ට යහපතක් කරනවා. ඔබ උත්සාහ කරන්න එකට. ඔබ එහෙම උත්සාහ කරලා ඔබේ ජීවිතේ නිවන කියන කාරණාව උදෙසාම කැප කරන්න. මේ නිවන කියන කාරණාව තුළදී ඔබට දුක කියන කාරණාව නැහැ. අඩුතරමේ දුකක් තියා ඔබට ඔබවත් නැහැ. බලන්නකො සැනසීම ඔබට කිසිම නඩත්තුවක් නැහැ. නිසා ලැබිච්ච මනුස්ස ජීවිතේ මේ කියන ධර්මතාවයන් උදෙසා කැප කරලා ලැබිච්ච මනුස්ස ජීවිතේ උපරිම ප්‍රතිඵල ගන්න. මොකද මනුස්ස ජීවිතේ ආයුෂ බොහෝමයක් නැහැ. අපමිදම් වික්කවේ මනුස්සානං ආයුෂ. මහණෙනි මේ මනුස්ස ජීවිතයේ ආයුෂ හරිය අල්පයි. දැන් අද වර්තමාන වෙනකොට අපේ මනුස්ස ජීවිතයන් තුළ ආයුෂ අවුරුදු 60යි 70යි. තවත් ටිකක් ඉදිරියට යනකොට බුදුහාමුදුරු මේ අන්තකල්ප අවසානයට යනකොට කියනවා මේක අවුරුදු 10ට නිකන් අඩු වෙනවා. දැන් අපි මේ ගෙවන්නේ 4 වෙනි අන්තකල්පයේ අවසානයේ. මේ 4 වෙනි අන්තකල්පයේ අවසානයේ ගෙවිලා දැන් මේක 10ට යන්න ඕනේ. ඒ කියන්නේ දැන් ওই 70 තියෙන එක තව ටිකක් යනකොට 60ට 50ට බහිනවා. 50 40 වෙයි. 40 30 වෙයි. 30 20 වෙයි. 20 10 වෙයි. බලන්න ආයුෂ අඩු වෙලා අපි මේ යන්නෙම දුකක් පිරිච්ච ලෝකෙක. දුක පිරිච්ච සංසාරෙක. මේ භවතල 31ක් විච්ච මේ භවතලයන් තුල මේ භූමි තලයන් තුල අපි එකින් එක ජීවිතයන් වල මාරු වී ඉපදිලා ඔච්චර දුක් විඳ නැත්ද? සුනකියෝ වෙලා ඇති අපි අපේ ජීවිතවල, ගවයෝ වෙලා ඇති, දිව්‍යෝ වෙලා ඇති,
නිරේ කියන මහගෙදර නම් කොච්චර දුක් විඳින්නේ නැද්ද? අවබෝධ කරගන්න. ලැබිච්ච මනුස්ස ජීවිතේ මේ තමයි වෙලාව. බුද්ධෝත්පාද කාලෙක ඉපදෙලා, සද්ධර්මයේ සුලභ කාලෙක ඉපදෙලා, ෂණ සම්පත්තිය අතුව ඉපදිලා මේ මනුස්ස ජීවිතේ මෙහෙම අපි අපතේ යවනවා නම් ඇත්තටම අපි මනුස්ස ජීවිතයක් ලබලා ඇත්තටම අපි අවාසනාවන්ත වෙලා. හිතන්න රුපියල් 100ක් අතට ලැබුණාම රුපියල් 10ක් අරගෙන වැඩක් නැහැ. ලැබිච්ච රුපියල් 100ම ගන්න වීරිය කරන්න. මේ ලැබිච්ච මනුස්ස ජීවිතයේ උපරිම ප්‍රතිඵල ගන්න වීරිය කරන්න. නිවන කියන කාරණාව අවබෝධ කරගන්න වීරිය කරන්න. එහෙම අවබෝධ කරගන්න වීරිය කරලා මේ දුක නිවන අවබෝධ කරගෙන ඔබ සංසාර ගමනේ මේ මනුස්ස ජීවිතයේ ජයග්‍රාහකයෙක් වෙන්න. එනිසා ඔබ කල්පනා කරගන්න මනුස්ස ජීවිතයේ ඔබ ජයග්‍රාහකයෙක් බවට පත් වෙනවාමයි කියලා. එහෙම කල්පනා කරගෙන මේ තාක් ධර්ම ශ්‍රවණය කිරීමෙන් ඔබ ජනිත කරගත්ත සකල විද කුසල සම්පatti ධර්මයෙන් ඔබ හැම දිනාටම බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා නිවී සැනසී පැමිණ වදාළ ශාන්ත ලක්ෂණ පරම සුන්දර අමෘත වූ නිවනට මේ මනුස්ස ජීවිතය තුළ යන්නට ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා, ලැබෙත්වා, ලැබෙම්වා. පාරමී ධර්මයක්ම වේවා කියලා සාදු කියන සිතින් ප්‍රාර්ථනා කරලා රැස් කරපු කුසල සම්පatti ධර්මය ලෝකයත් රටත් සම්මා සම්බුද්ධ ශාසනය සුරකින අල්පේශාක්‍ය මහේශාක්‍ය ඉන්ද්‍රෝපේන්ද්‍රාදී සමස්ත දෙවියන්ට අනුමෝදන් කරනමු අනුමෝදන් වේවා. දෙවියෝ මේ පින්ගෙන දෙවියෝ ප්‍රාර්ථනීය බෝධියකින් මේ සසර ගමන කෙලවර කොට ලබන උතුම් නිවන අවබෝධ කරමු පිණිස මේ පින් කුසල් දෙවියන්ටත් උපනිශ්‍රේ වේවා කියන සිතින් දෙවියන්ට පින් අනුමෝදන් කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දීවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දීවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ධම්ම දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දීවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු මම් පරන්ති. හැම දිනාටම පෙරවල් සරණයි.